දරුවන්ට හරියන්න හරියන්න වරදින්නේ කාටද? වරදිනවා කියන්නේ මේ තනි වෙන්නේ කවුද? දැක්කද අර පහුගිය දවස්වල ඔය මං ඒ ප්‍රදේශය කියන්නේ නෑ. ඒක හරි ප්‍රසිද්ධයි. තාත්තා බාත්රූම් එකේ වැටිලා මැරිලා හිටියා. ළමයි තුන්දෙනා විදේශ රටවල. අධිකරණ වෛද්‍ය වාර්තාවේ තියෙන අධික ලේ වහනයක් තුලින් පැය ගානක මැරිලා තියෙන්නේ. ඒ දරුවෝ වෙනුවෙන් මුළු ජීවිතේම බලාපොරොත්තු තියාගෙන කැප කරපු දෙමව්පියොන්ට අද වෙලා තියෙනවා දරුවෝ නිසා හූල්ලන්න. ඔක ඔතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම එහෙමයි. දරුවෝ රජ වෙනවා බලන්නයි කැමති. උත්තාවත්ථු මනුස්සානං, දරුවෝ කියන්නේ සම්පත. මොන අම්මද තාත්තද කැමති ඒ සම්පත වෙන කෙනෙකුට දෙන්න? දෙමව්පියොන්ගේ පැත්තෙන් සාධාරණයි. දරුවගේ පැත්තෙන් දරුවට අවශ්‍යයි..